1884 වතරේ ඔක්තෝබර් මාස 20 වෙනිදා එනම් අද වෙනි දිනක ශ්‍රී ලංකාවේ ප්‍රථම අග්‍රාමාත්‍ය ඩී.එස්. සේනානායක මහතා උපත ලබා තිබෙනවා. මේ ඒ පිළිබඳව News First තබන සටහනක්. ඔක්තෝබර් මාස 20 වෙනි දින මේරිගමට නුදුරු බෝතලේදී මුදලින්ද දොන් ස්පෙටා සේනානායක සහ කැතරින් එලිසබෙත් ගුණසේකර මැතිනියට දාව දොන් ස්ටීවන් සේනානායක උපත ලබනවා. 1890 දී ශාන්ත තෝමස් විද්‍යාලයට ඇතුළු වී අධ්‍යාපනය ලැබීමෙන් පසුව ඔහුගේ සිත ඇදී ගියේ වැවිලි කර්මාන්තයටයි. ඒ අනුව පවුලේ ව්‍යාපාර වූ රබර් සහ පොල් වගාවන්ද මිනරන් කර්මාන්තය කෙරෙහිද ඔහුගේ සම්පූර්ණ කාලය යොදවනවා. 1931 දී මිනුවන්ගොඩ මන්ත්‍රීවරයා වශයෙන් රාජ්‍ය මන්ත්‍රණ සභාවට නිතරංගයෙන් තේරීමත් වීමට සේනානායක මහතාට අවස්ථාව හිමිවන අතර ඔහු ඉඩම් සහ කෘෂිකර්ම අමාත්‍ය පදවියට පත්වනවා. වර්ෂ 1942 වන විට ඩී සේනානායක මැතිතුමා රාජ්‍ය මන්ත්‍රණ සභාවේ සභානායක පදවියට පත් වුණා. මෙවදිය වන විට ලංකා ජාතික සංගමය තුළ විවිධ මත ගැටුම් පැවතියත් ශ්‍රී ලංකාවට නිදහස ලබා ගැනීම පිණිසගෙන ගිය අරගලය තව තවත් තීව්‍ර කරමින් ඒ සඳහා බ්‍රිතාන්‍ය පාලකයන්ගේ අවධානය දිනා ගැනීමට ඩී.එස්. සේනානායක ප්‍රමුඛ නායකයෝ කටයුතු කරමින් සිටියා. එහි අරමුණු ජය ගැනීම සඳහා එවකට බිහිව තිබූ සිංහල මහසභාව, ද්‍රවිඩ සංගමය, මුස්ලිම් ලීගය, යෝනක සංගමය, බර්ග ලීගය, මැලේ සංගමය ආදී සංවිධාන සියල්ල ඒකරාශී කරමින් 1946 සැප්තැම්බර් මාස 6 වෙනිදා ඩී.එස්. සේනානායකයන් විසින් එක්සත් ජාතික පක්ෂය බිහි කරන ලදී. මට පැමිණ වටන් ස්වල්පයක් කියන්ට ලැබීම මංගලක වාසනාවක් කියලා මං විශ්වාස කරනවා. නිදහසේ අරගලය වෙනුවෙන් ඩී.එස්. ඇතුළු පිරිස කරන ලද කැපකිරීම 1947 ජුනි මාස 3 වෙනිදා මල්පල දරයි. යටත් විජිතකාර්යංශය විසින් ලංකාවට ස්වාධීන පාලනයක් පිරිනමන බව එදින ප්‍රකාශ කරන ලදී. 1948 පෙබරවාරි මාස 4 වෙනි දින කොළඹ නිදහස් චතුරස්‍රයට පැමිණි නිදහස් ශ්‍රී ලංකාවේ ප්‍රථම අග්‍රාමාත්‍ය ඩී.එස්. සේනානායක මැතිඳු වර්ෂ 1815 සිට ශත වර්ෂයකටත් අධික කාලයක් ශ්‍රී ලංකාව යටත් කරගෙන සිටි බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ ධජය බිම හෙලා ශ්‍රී ලාංකික ධජය නැවත ශ්‍රී ලාංකික ගුවන්තලයේ එසවීය.